ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් කතා කරන්නේ හෂ් භාවිතා කරන අයට කොහොමද පැය 6ක් පුරාටම අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් ලබා ගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕන, ඔයා අපේ චැනල් එකට තාම අලුත් කෙනෙක් නම් දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඔයා මේ වීඩියෝ එක අන්තිම තෙක් බැලුවොත් තමයි ඔයාට මේ මෙතඩ් එක හරියට ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙන්නේ. හරි, එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි, මුලින්ම ඔයා ඔයාගේ Play Store එකට හරි App Store එකට හරි ගිහිල්ලා Hutch Click app එක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් දැන් මම මේ වෙද්දිත් Hutch Click app එක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරන් තියෙන නිසා මම මේ විදිහට ඒ ඇප් එක ඕපන් කරගන්නවා. ඉතින් ඔයා මේ ඇප් එකට මුල් වතාවටම සයින් අප් කරන කෙනෙක් නම් ඔයාගේ ෆෝන් නම්බර් එක දීලා මේ ඇප් එකට ඉතාමත් සාර්ථකව සයින් අප් වෙන්න පුළුවන්. හරි. සයින් අප් වුණාට පස්සේ ඔයාට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් මේ ඇප් එකේදී බලා ගන්න පුළුවන්. හරි, අපි දැන් බලමු මේ ඇප් එකේ කොහොමද ඔයාලට පැය හයක් පුරාවටම නොමිලේ හච් ඉන්ටර්නෙට් ලබා ගන්න කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඇප් එකේ වම් පැත්ත කෙළවරේම තියෙනවා ඉරි කෑලි තුනක්. ඉතින් ඔයාලා අන්න එතන ක්ලික් කරගන්න ඕන. හරි, එහෙම ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන invite friends කියලා ඔප්ෂන් එකක්. ඉතින් ඔයාලා අන්න එතන ක්ලික් කරගන්න. හරි, එහෙම ක්ලික් කරගත්තට පස්සේ ඔයාට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. හරි, අපි දැන් මෙතනදී කරන්න ඕන දේ තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මගේ ඉන්විටේෂන් කෝඩ් එකක්. ඉතින් ඔයාලගෙත් ඇති ඔයාලට ආවෙන එකේ ඉන්විටේෂන් කෝඩ් එකක් මේ වගේ. ඉතින් ඔයාලා ඔයාලගේ ඉන්විටේෂන් කෝඩ් එක යාළුවෝ අතර ෂෙයා කරන්න ඕන. ඉතින් එහෙම ෂෙයා කරලා ඒ යාළුවෝ හච් ක්ලික් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාගේ ඉන්විටේෂන් කෝඩ් එකෙන් දීලා සයින් අප් වෙද්දි ඔයාට පැය හයක් පුරාවටම අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාට මේ ඇප් එකෙන් පැය හයක් අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් ලබා ගන්න ඕන නම් මගේ මේ උඩ තියෙන ඉන්විටේෂන් කෝඩ් එක භාවිතා කරලා ඔයාලට පැය හයක් පුරාටම අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම කියන්න ඕන දෙයක් තමයි ඔයා මේ ඉන්විටේෂන්, ඔයාගේ මේ ඉන්විටේෂන් කෝඩ් එක ඔයාලගේ යාළුවෝ අතර ෂෙයා කරලා පුළුවන් තරම් ෂෙයා කරලා ඔයාලට මේ වගේ පැය හයක් පුරාටම ඉන්ටර්නෙට් ජීවිත කාලයටම ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් අද වීඩියෝ එක කොහොමද? අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මතක ඇතුව මේ වීඩියෝ එකට පහලින් ලයික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ අදහස්, චෝදනා, යෝජනා මේ වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා අපේ චැනල් එකට තාම අලුත් කෙනෙක් නම් දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට පැත්තේ තියෙන බෙල් බටන් එක අනිවාර්යයෙන්ම ක්ලික් කරලා තියාගන්න. එහෙම ක්ලික් කරොත් තමයි අපි දාන වීඩියෝ එකක් ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි, එහෙනම් අදට මං ගිහිල්ලා එන්නම්. තවත් මේ වගේම බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ජය වේවා.